මේ ජිම් වල තියෙනවනේ වර්ක්අවුට් එක. අන්තිම එක. ෂෙඩියුල් එකේ අත්වලට මේවා කරන අන්තිම එක. අම්මෝ ඕක කරද්දි චූ බර හැදෙනවා අන්තිම. මෙහෙම තියලා බාබල් එක නේද? තියලා මොකද්ද ඒක කියන්නේ, බාබල් ප්‍රෙස්ද? දෙකින් හරි මෙන්න මෙහෙම. අර මේ මං නම් දාගන්නවා ග්ලව්ස් එහෙම දාගත්තා ඒ කාලේ. ඒ කාලේ මේ බඩ නෑ. ඒ කාලේ කොටින්ම මගේ මුකුත් තිබුණේ නෑ. ඒ කියන්නේ මං ඒකයි ජිම් එකට ගියේ. බඩක් හරි තිබ්බනම් සන්තෝෂයි, එහෙමත් තිබ්බේ නෑ. නිකන් අදෘශ්‍යමාන පුද්ගලයෙක් එහාට මෙහාට ඩම්බෙල් බාබෙල් අරගෙන ගියා. මෙහෙම අරගෙන ඔහොම කරන්න ඕන. කරනකොට මෙන්න මෙතෙන්ට වදින්නේ. අන්තිමට මේක බිම තියන්න බෑ. තිබ්බත් මෙන්න මෙහෙම තමයි යන්නේ නිකන්. යනවට වඩා ඉඳ ගන්නවා වගේ පේන්නේ. මේ මොකද්ද? මේ මොකද්ද? ඈ? මේ මොකද්ද යකෝ? අඩෝ ඒ දණ්ඩ. ආ. මොන දණ්ඩද? ඒ දණ්ඩ. මගේ දණ්ඩ. බලනද? නම් මොකද්ද? නෑ. නෑ. ඔයාගේ කැමතිම සින්දුව කියන්නකෝ මට. ඔයා ආසම මොකද්ද? ඔයා ආසම සින්දුව. කියන්න බෑ. සින්දුව කියමු. නෑ. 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 මගේ ආසම සින්දුව නෑ. ඔයා මොනවද තාම ප්‍රශ්න තියෙනවද? කෝකේ ප්‍රශ්න තියෙනවද? මම තවත් ප්‍රශ්න කෝකේ ප්‍රශ්න තියෙනවද? අහලා බලමු නේ අපි පොඩ්ඩක් try කරමු නේ. ආන්න. කෝකිලා යොහන් එක බලන්න ප්‍රශ්න. නෙහාන් මේ දැන් ස්පයිඩර්මෑන් ඉන්නවනේ. ස්පයිඩර්මෑන් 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 දන්නවද? ස්පයිඩර්මෑන් දන්නවනේ. ද සුපර්මෑන් ඉන්නවනේ. මේ මේ මෙහෙ මේ හලෝ මේ Superman Spiderman Batman Iron Man ඒ වගේ සුපර් හීරෝස්ලාගෙන් ඔයා ආසම කාටද? අම්මිට. අම්මිට. ඒකට නම් ඒකට ලොකු ක්ලැප් එකක්. ලොකු ක්ලැප් එකක්..